සියලු දෙනාටම ආයුබෝවන්. අද මම කතා කරන්න යන්නේ ඔයාලා රවුටර් එකක් මිලදී ගනිද්දි අනිවාර්යයෙන්ම දැනගෙන ගිහිල්ලා මිලදී ගන්න ඕනේ. එහෙම නැතිනම් ඔයා ඒ රවුටර් එක ගෙනල්ලා සිග්නල් නැති වෙලා ඒ වගේම ඔයාට ගැලපෙන්නේ නැති වෙලා කරදර රාශියකට මුහුණ දෙන්න වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒක නිසා මම තීරණය කළා රවුටර් එකක් තෝරාගනිද්දි ඔයාලගේ ප්‍රදේශයට ගැලපෙන්න හොඳ රවුටර් එකක් තෝරාගන්නේ කොහොමද කියලා වීඩියෝ වලින් අරන් එන්න. අද මම අරන් ඇවිල්ලා තියෙන්නේ V10 කියන රවුටර් එක සහ M60 කියන රවුටර් එක අතර තියෙන සමානකම් වෙනස්කම් සහ ඔයා මිලදී ගන්න ඕනේ මේකෙන් මොන රවුටර් එකද කියලා සරලව පැහැදිලි කිරීමක්. ඉතින් ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙයි. රවුටර් එකක් මිලදී ගන්න කලින් මේ වීඩියෝ එක බලනවා නම් ඔයාට කිසිම ගැටලුවක් නැතුව ඔයාට ගැළපෙනම රවුටර් එක මිලදී ගැනීමේ හැකියාවක් ලැබෙනවා. මම කතා කරන්නම් ZLT M60 කියන රවුටරේ සහ V10 කියන රවුටර් එකේ තියෙන ප්‍රධාන සමානකම්. මේ රවුටර්ස් දෙකම දුරකථනයේ කාර්යයක් කරනවා. ඒ කියන්නේ අපිට මේක ඇමතුම් ගන්නත් පුළුවන්. ඒක ප්‍රධාන වාසියක් විදිහට සලකන්න පුළුවන්. ඒ වගේම මේ රවුටර්ස් වලට බැටරි අන්තර්ගත වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට කරන්ට් එක නැති අවස්ථාවක වුණත් මේ රවුටර් දෙකෙන් කෝක මිලදී ගත්තත් අපිට පුළුවන්කම තියෙනවා මේ වැඩ කරගැනීමේ පහසුව. ඒ කියන්නේ පැය 6-7ක් වැඩ කරගැනීමේ පහසුව අපිට තියෙනවා. කරන්ට් එක නොමැති අවස්ථාවක වුණත්. ඉතින් එතකොට මේ රවුටර්ස් දෙකේ පොඩි වෙනසක් තියෙනවා මේ බැටරි වලින් ගත්තොත් අපි M60 කියන රවුටර් එකේ මේකෙදි බැටරිය ඩබල් වෙලා තියෙනවා. එතකොට V10 කියන රවුටර් එකේ සාමාන්‍ය අපි බැටරිය තිබ්බේ 1000ක් නම් M60 කියන එකේ 2000ක් තියෙනවා. ඉතින් ඒක නිසා ගොඩක් වැදගත් වෙයි අපිට මේ ඔයාට දැන් කරන්ට් එක යන පැත්තක ඉන්නවනම් මේ රවුටර්ස් දෙකම ගොඩක් ප්‍රයෝජනවත් මේ දෙකෙන් කෝක මිලදී ගත්තා. ඒක නිසා ඒකත් හොඳ අවබෝධයක් තියාගන්න. ඊට එහා ගත්තොත් මේ දෙකේ සමානකම් තව තියෙනවා. නමුත් ප්‍රධාන වශයෙන් ඒවා කතා කරලා වැඩක් නැති නිසා මම ඒ ගැන කතා නොකර ඉන්නම්. දැන් මම කතා කරන්නම් මේකේ තියෙන ප්‍රධාන වෙනස්කම් මොනවද කියලා. මේ M60 කියන රවුටර් එකේ ප්‍රධානම වෙනස්කමක් තියෙනවා. ඒ තමයි මේකේ ඇන්ටනා එක තියෙන්නේ ඇතුලෙන්. රවුටර් එක ඇතුලෙන් තියෙන්නේ. ඉතින් එම නිසා අපිට ඇන්ටනාවක් භාවිතා කිරීමේදී ගැටලු ඇති වෙනවා. ඉතින් ඔයාලගේ ප්‍රදේශයට සිග්නල් අඩුයි නම් ඔයා මේ රවුටර් එකට යන එක එතරම් සුදුසු නෑ. මොකද ඇන්ටනා එකක් භාවිතා කරනවා නම් ඔයාට වෙනම විදියකින් ගලවලා හදා ගන්න ඕනේ. හැබැයි ඔයාට මෙන්න මේ V10 කියන රවුටර් එකට යනවා නම් ඔයාට ඇන්ටනා එකක් භාවිතා කිරීමේ පහසුව තියෙනවා. මොකද මේකට බාහිර ඇන්ටනා එකකුත් තියෙනවා. අපිට කෙලින්ම සම්බන්ධ කරලා සිග්නල් ගන්න පුළුවන්. ඉතින් සිග්නල් නැති ප්‍රදේශයක නම් ඔයා ඉන්නේ ඔයාට පුළුවන් මේ V10 කියන රවුටර් එක භාවිතා කරන්න. ඒ වගේම මේ රවුටර් දෙකේ තව දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මේ V10 කියන රවුටර් එකට අපිට යොදන්න පුළුවන් SIM එක තමයි ඩයලොග් වෙන්න පුළුවන් SLT වෙන්න පුළුවන්. මෙන්න මේ SIM පමණයි අපිට යොදා ගන්න පුළුවන් වෙන්නේ. ඒකට හේතුව තමයි අපි ගන්න ඩයලොග් ඉන්ටර්නෙට් සේවා ප්‍රොවයිඩර් හරහා නම් එයා මේක හදලා එවලා තියෙන්නේ ඩයලොග් SIM පමණක් දාන්න. එතකොට අපි SLT එකෙන් මිලදී ගන්නවා නම් එයා හදලා තියෙන්නේ මේකට SLT SIM එක පමණක් දාන්න. මේක අන්ලොක් කරන්න බෑ. නමුත් මේකට වෙන SIM දැමීමේ හැකියාවක් තියෙනවා. ඒ SIM දාන්න නම් ඊටමත් අපහසුයි. මොකද මේකේ සිග්නල් සර්චින් වෙන අවස්ථාවේ SIM එක ගලවලා මාරු කරන්න වෙනවා V10 කියන රවුටරේ. ඉතින් ඒක නිසා මේ ඒ වගේ ගැටලුවක් ඇති වෙනවා. හැබැයි M60 කියන රවුටරේට ඔයා යනවනම් ඔයාට මේකෙදි හැකියාව ලැබෙනවා ඕනෑම SIM එකක් දැමීමට හැකියාව. ඒ කියන්නේ මේ රවුටර් එකට මේ අන්ලොක් කිරීමේ හැකියාව පවතිනවා. ඉතින් අන්ලොක් කරාම ඔයාට ඕනෑම SIM එකක් දාලා වැඩ කිරීමේ හැකියාව තියෙනවා. තව මේ රවුටර්ස් දෙක ප්‍රධාන අතින්ම ගත්තොත් මේකට ඕනෑම වර්ගයක SIM එකක් දාන්නත් පුළුවන්. ඒක මට කියන්න අමතකුණා එකක් කියන්න. ඒ කියන්නේ ඔයාලා දන්නවා බ්‍රෝඩ්බෑන්ඩ් වලට වෙනම SIM වගයක් එනවා. ඊළඟට අපේ මොබයිල් වලට වෙනම SIM නෙන්නේ. මේ SIM ඕනෑම එකක් මේ රවුටර් දෙකට දාන්න පුළුවන්. M60 එකට අපිට ඩයලොග්, මොබිටෙල්, හත්, එයාර්ටෙල්, එටිසලාට් මේ ඕනෑම SIM එකක් භාවිතා කරන්න පුළුවන් අන්ලොක් කරොත්. බ්‍රෝඩ්බෑන්ඩ් SIM එකක් වුණත් මොබයිල් SIM එකක් වුණත්. හැබැයි අපි මේ V10 කියන රවුටර් එකට SIM එකක් භාවිතා කරනවා නම් ඩයලොග් ලාගෙන් ගත්තොත් ඩයලොග් බ්‍රෝඩ්බෑන්ඩ් SIM එකක් දාන්නත් පුළුවන්. ඩයලොග් මොබයිල් SIM එකක් දාන්නත් පුළුවන්. අපි SLT ලාගෙන් ගත්තොත් SLT SIM එක විතරයි දාන්න පුළුවන්. මොබිටෙල් SIM එකක් පාවිච්චි කරන්න නම් බෑ. ඉතින් මේ වගේ ගැටලු තියෙනවා මේ රවුටර්ස් මිලදී ගන්නවා නම්. දැන් මම සාරාංශයක් කරලා ඔයාට මම මේක පැහැදිලි කරන්නම්. ඔයා M60 කියන රවුටර් එක තෝරා ගන්නවා නම් තෝරා ගන්න ඕනේ ඕනෑම SIM එකක් දාන්න පුළුවන්කම තියෙන පහසුකම නිසා. ඒ වගේම මේක හයිබ්‍රිඩ් ඩිවයිස් එකක්. ඒ කියන්නේ මේකෙදි දුරකථන ඇමතුම් ගන්නත් පුළුවන්. ඊට අමතරව
ඔයාට ඕනෑම නෙට්වර්ක් එකක් ඔයා දන්නවා බ්‍රෝඩ්බෑන්ඩ් සිග්නල් වෙනම එනවා මොබයිල් 4G සිග්නල් වෙනම එනවා. ඉතින් මේ ඕනෑම සිග්නල් එකක් ග්‍රහණය කරගන්න පුළුවන් මෙන්න මේ රවුටර් එකට M60 කියන රවුටර් එකට. ඕනෑම SIM එකක් දාන්නත් පුළුවන් ඕනෑම සිග්නල්. ඒ කියන්නේ සමහර ප්‍රදේශවල තියෙනවා බ්‍රෝඩ්බෑන්ඩ් සිග්නල් විතරක් තියෙනවා. සමහර ප්‍රදේශවල තියෙනවා බ්‍රෝඩ්බෑන්ඩ් සිග්නල් දීලා නැහැ. මොබයිල් 4G විතරක් දීලා තියෙනවා. ඉතින් මේ රවුටර්ස් දෙක ඔයා තෝරා ගන්නවා නම් මේ රවුටර්ස් දෙකට ඒ දෙකම ඒ කියන්නේ මේ සිග්නල් වර්ග දෙකම ග්‍රහණය කරගන්න පුළුවන්. ඒක නිසා ඔයාට ඒක වාසියක් විදිහට සලකනවා. ඉතින් ඔයා M60 එකට යනවා නම් අන්න ඒ වගේ වාසි තියෙනවා. මොකද්ද වාසිය? ඕනෑම SIM එකක් දැමීමේ වාසිය. හැබැයි මේකේ තියෙන අවාසිය තමයි මේකෙදි සිග්නල් අර අපිට බාහිර ඇන්ටනා එකක් සම්බන්ධ කරලා ඊතරම් ප්‍රමාණයක් ගන්න බෑ. දැන් යමු V10 කියන රවුටර් එකට. V10 රවුටර් එකේ තියෙන ප්‍රධානම වාසිය තමයි අපිට මේකට බාහිර ඇන්ටනාවක් සම්බන්ධ කරගැනීමේ හැකියාව. එමගින් ඔයාලට සිග්නල් නැති ප්‍රදේශයක සිග්නල් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ සිග්නල් ගොඩක් අඩුයි නම් නැත්නම් සිග්නල් ඇතරම නැත්තම් මේ ඇන්ටනා එකක් භාවිත කරලා ඔයාලට සිග්නල් ඇද ගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි ඔයා මේකදී පාවිච්චි කරන්න ඕනේ ඩයලොග් විතරයි. ඩයලොග් එකෙන් ගත්තොත් නැත්නම් SLT එකෙන් ගත්තොත් SLT විතරයි. වෙන SIM එකක් දාන්න බොහොම අපහසුනේ. ඒක හරවදරකාරී අවස්ථාවක් නේ. SIM එක දාන්න පුළුවන්. මේක ගලවලා සර්ච් ඉන් වෙන අවස්ථාවේදී SIM එක මාරු කරගන්න ඕනේ. ඉතින් ඊට අමතරව බැරි වෙලාවත් රවුටර් එක ඕෆ් වුණොත් නැත්නම් පැය ගාණක් ඇතුළතදී මේක ඩිස්කනෙක්ට් වෙනවා. ඉතින් එතකොට ඔයාට කරදරයි මේක අර නිතර ඒ රවුටර් එකත් එක්ක වැඩ කරගන්න වෙනවා. ඉතින් මේවා තමයි මේ රවුටර්ස් දෙකේ තියෙන ප්‍රධාන වෙනස්කම් සහ ඔයා තෝරාගන්නේ මොකක්ද කියලා ඔයා තීරණය කරන්න ඕනේ දේවල්. දැන් මම ඔයා තීරණය කරන දේවල් ගැන කතා කරන්නම්. ඔයා ඉන්න සිග්නල් ගොඩක් අඩු ප්‍රදේශයක නම් ඔයා තෝරාගෙන ඉන්න ඉන්ටර්නෙට් සේවා ප්‍රොවයිඩර් ඩයලොග් වගේ නැත්නම් SLT වගේ නම් ඔයා V10 කියන රවුටර් එකට යන එක හොඳයි. සිග්නල් අඩුයි නම් ඔයා ඩයලොග් හරි SLT හරි නම් V10 කියන රවුටර් එකට ගියාට කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයාට ඉන්ටර්නෙට් සේවා ප්‍රොවයිඩර් වෙනස් කරන්න අමාරුයි. V10 රවුටර් එක ගත්තොත් ඒ කියන්නේ එටිසලාට් වෙන්න පුළුවන්, Airtel වෙන්න පුළුවන්, mobitel වෙන්න පුළුවන්. මේ වගේ SIM භාවිතා කරන්න බෑ මේ V10 කියන රවුටර් එකේ. කරත් අමාරුයි. කරන්න පුළුවන්. ගොඩක් අමාරුයි. ඒක කරදරයි. හැබැයි ඔයා V10 එකකට යනවා නම් V10 නෙවෙයි M60 එකට යනවා නම් මේකේ තියෙන උනේ ලක්ෂණ තමයි ඔයාට මේකෙදි ඕනෑම SIM එකක් භාවිතා කරන්න පුළුවන්. ඉන්ටර්නෙට් සර්වර් ප්‍රොවයිඩර් වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා ඒ රවුටර් එකට යනවා නම් ඔයා පැහැදිලිව ඒ කියන්නේ ඔයා හිතන්නකෝ ඔයාට මොබිටෙල් SIM එකකුත් තියෙනවා, ඩයලොග් එකකුත් තියෙනවා, මේ වගේ ඔයා වෙනස් කර කර භාවිතා කරනවා නම් ඔයාට හොඳ M60 කියන රවුටර් එකට යන්න. හැබැයි ඔයාට සිග්නල් සාමාන්‍ය තියෙන්න ඕනේ. මේ සිග්නල් බ්‍රෝඩ්බෑන්ඩ් සිග්නල් හෝ මොබයිල් 4G. ඒ කියන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකට SIM එකක් දාලා බලන්න සිග්නල් තියෙනවා නම් අනිවාර්යෙන් මේ රවුටර් එකත් වැඩ කරනවා. ඊළඟට ඔයා හිතන්න ගෙදර හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් රවුටර් එකක් තියෙනවා නම් ඒකට සිග්නල් තියෙනවා නම් ඒත් මේ රවුටර් එක වැඩ කරනවා. ඉතින් මේවා තමයි මේ ගැන පොඩි පැහැදිලි කිරීමක් වශයෙන් ඔයාලා තීරණය කරන්න ඕනේ. මම සිග්නල් අඩු ප්‍රදේශයකද ඉන්නේ? සිග්නල් හොඳට මට තියෙනවද? මට ඉන්ටර්නෙට් සේවා ප්‍රොවයිඩර් වෙනස් කරන්න වෙනවද? මේ වගේ කරුණු සලකා බලලා දැන් ඔයාලට පුළුවන් රවුටර් එකක් තෝරා ගන්න. තව විශේෂ දෙයක් ඔයාලට කියන්න තියෙනවා. ඒ තමයි ඔයා V10 රවුටර් එක SLT වෙතින් මිලදී ගන්නවා නම් ඔයාට SLT සිග්නල් තිබුණේ නැතත් ඔයාලගේ ප්‍රදේශයට මොබිටෙල් සිග්නල් තියෙනවා නම් SLT රවුටරේ වැඩ කරනවා. ඒ කියන්නේ මොබිටෙල් සිග්නල් අරගෙන SLT රවුටරේ වැඩ කරනවා. ඒකෙම අනිත් පැත්ත වෙන්නේ නැහැ. ඒ කියන්නේ SLT වෙතින් රවුටරයක් අරන් ඔයාට මොබිටෙල් SIM එකක් දාලා පාවිච්චි කරන්න බෑ. ඒක මතක තියාගන්න. SLT SIM එකක්ම වෙන්න ඕනේ. V10 රවුටර් එකට දාන්න පුළුවන්. ඒ වගේම ඔයාට මොබිටෙල් සිග්නල් වලින් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ප්‍රධාන කරුණක්. ඉතින් ඒකත් මතක තියාගන්න. ඊට අමතරව ඔයා මේ රවුටර්ස් මිලදී ගන්නව නම් මේ රවුටර්ස් වල ඩිවයිස් එක මම හරියටම කියන්නම් අන්ලොක් කරන්න පුළුවන් මොන ඩිවයිස් එකද කියලා කමෙන්ට් කරන්න. එතකොට මට පුළුවන් මේ ඩිවයිස් එකේ කෝඩ් එක ඔයාලට ලබා දෙන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැති කියලා. මේ වගේ වීඩියෝස් මම දිනපතා මගේ channel එකේ මම දානවා. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඔයාලගේ ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment කරන්න. මට පුළුවන් වීඩියෝස් වලින් අරන් ආවිලා ඔයාලට පොඩි උදව්වක් කරන්න. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් මම නවත්තන්නම්. subscribe කරලා bell icon එක click කරලා set කරලා ඉන්න. ඊළඟ වීඩියෝස් වලින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.